ඔයත් මේ වගේ ෆොටෝ එකක් PNG එකක් කරගන්න Google එකේ එක වෙබ්සයිට් වල රස් තියාද නේද? එහෙනම් Photoshop එකෙන් දීලා තියෙන tools වලින් මේ වගේ ෆොටෝ එකක් මෙන්න මේ වගේ PNG එකක් කරගමුද? Oh my god! Wow! එහෙනම් මේ වීඩියෝෙන් අපි කතා කරමු Photoshop එකේ එක වැඩක් ලෙස සැලකෙන selection tool ගැන. Wait a minute. Who are you? එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඒකට ඔයාලා මුලින් මෙන්න මේ වගේ Photoshop එක open කරගන්න ඕනේ. අපි ඒක open කරගමු. හරි. මෙහෙම open වුණාට පස්සේ අපි සුපුරුදු විදියට new file එකක් create කරගමු. මෙන්න මේ විදියට සුපුරුදු විදියට social media post කියන එක ගන්නවා. ඊට පස්සේ අපි මේ selection tool video එක කොටස් 4කට විතර කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද මේක selection tool ගොඩක් තියෙනවා අපිට Photoshop එක විසින් දීලා. එහෙනම් අපි මේක කොටස් 4කට 5කට වගේ දික් කරන්න තීරණය කළා. මොකද එක වීඩියෝයක් මේක කරොත් ගොඩක් දිග වීඩියෝයක් වෙනවා. මෝ සින්දෙයිරු. ඒ හින්දා අපි මේ වීඩියෝ එකේ ඒ කියන්නේ ෆස්ට් පාර්ට් එකෙන් අපි කතා කරමු rectangle marquee tool එකයි ellipse marquee tool එකයි කියන. Okay. එහෙනම් අපි බලමු කොහොමද මේ දෙක හරියටම භාවිතා කරන්න කියලා. අපි දැන් මෙතෙන්ට ගියාට පස්සේ මෙන්න මෙතන දෙවණියට තමයි මගේ කේ නම් පෙන්නන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන mouse key එක අයින් අරන් ගියාම මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා මේ tool එක ගැන. Yeah boy, obey. ඔන්න ඔය විදිහට preview එකක් පෙන්නනවා. අපිට ඒකෙන් හොඳ idea එකක් ගන්න පුළුවන් කොහොමද මේක භාවිතා කරන්න කියලා. දැන් අපි බලමු කොහොමද හරියට මේක භාවිතා කරන්න කියලා. rectangle marquee tool. මේකෙන් කරන්නේ ඔයා හිතන්න ඔයාගේ selection එක ඔයාට rectangle එකක් වගේ. ඒ කියන්නේ කොටුවක් වගේ දාගන්න ඕන නම් rectangle marquee tool එක තමයි ගන්න වෙන්නේ. Really nigga? ඊට පස්සේ ellipse marquee tool එකට ගියොත් ඔයාගේ selection එක මේ වගේ රවුමට ගන්න ඕන නම් ellipse marquee tool එක තමයි ගන්න ඕනේ. Seriously, what? rectangle marquee tool එකේ මෙන්න මේ විදිහට තමයි ගන්න පුළුවන්. අපි මම ඔයාලට design දෙකක් අරගෙන මේක කරන විදිය හරියටම පෙන්නන්න. Okay. අපි දැන් open කරගමු එක design එකක්. අපි මේ design එක open කරගමු මේ විදිහට. හරි. මෙන්න මේ විදිහට මම design එක open කරගත්තා. අපි background layer එක පොඩ hide කළොත් ඔයාලට පේනවා මේක white PNG යන්නේ මේක normal white color layer එකක් කියලා. හරි. ඊට පස්සේ මම දැන් මේකට ellipse marquee tool එක ගන්නවා. මොකද මේක රවුමක්. මේක මට කොටුවක් වගේ වුණා නම් මට rectangle marquee tool එක ගන්න තිබ්බා. ඒ වුණාට මේක රවුමක් වගේ හින්දා මම මේක ellipse marquee tool එක අරගෙන මෙන්න මේ විදිහට select කරගන්නවා. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ ටිකේම හරියට select වුන්නේ නැහැ. ඔයාලට දැන් ඒ ටිකත් select කරගන්න ඕන නම් මුලින්ම keyboard එකේ Q press කරන්න. Q press කරාම මෙන්න මේ වගේ රතු පාටයි මෙන්න මේ සුදු පාට එනවා. මේ සුදු පාට පෙන්වන්නේ ඒ කියන්නේ අපි selection tool එකෙන් select කරපු තැන. ඒ කියන්නේ මේ ටික විතරයි select වෙන්නේ මේ සුදු පාට ටික විතරයි. මේ රතු පාට ටික select වෙලා නැහැ. ඒ දැන් මට මේ නිල් dot ටික එහෙම තියෙන්නේ මේ රතු පැත්තේ. ඒ හින්දා දැන් මට ඒකත් select කරගන්න ඕන හින්දා මම කරන්නේ මුලින්ම brush icon එක ගන්නවා. දැන් brush icon එක අරගෙන අපි දැන් මේ රතු ටිකේ තියෙන දැන් මේ නිල් පාට dot ටික සුදු පාට කරගන්න ඕනේ. මොකද එතකොට තමයි select වෙන්නේ. මේ සුදු පාට මේ සුදු විදිහට තියෙන ටික විතරනේ select වෙන්නේ. එහෙනම් අපි ඒක කරගන්න කොහොමද කියලා බලමු. මුලින් මම මෙන්න මේ විදිහට zoom කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන background color එකයි foreground color එකයි black and white දාගන්න මෙන්න මෙතන click කළා වගේ වෙන color change වෙලා තියෙනවා. මේ විදිහට මම black එකයි white එකයි දාගත්තා. දැන් ඔයාලට පේන ඇති මෙතන foreground color එක තියෙන black. foreground color එක black තිබ්බොත් මෙන්න මේ විදිහට fill වෙනවා. අර layer mask එක කතා කරා වගේම තමයි මෙන්න මේ විදිහට fill වෙනවා. මෙන්න මෙහෙම කරාම fill වෙනවා. රතු පාට වෙනවා. එතකොට අපි දැන් Q එක press කරොත් මෙන්න මේ ටිකත් cut වෙලා යනවා. ඒ කියන්නේ මේ ටිකත් අපේ selection එකට එන්නේ නැහැ. ඒ හින්දා දැන් මට මේක white කරගන්න. මෙන්න මේ විදිහට මේ arrow එක click කරලා අපි පාට දෙක මාරු කරගන්න පුළුවන්. ඒ කියන්නේ foreground color එක දැන් white තියෙනවා නම් අපිට black කරගන්න ඕන. මෙන්න මේක click කරගන්න ඕනේ. එතකොට ඒක black වෙනවා. දැන් ආයෙ click කරොත් ඒක white වෙනවා. දැන් white එකෙන් තමයි අපිට මෙන්න මේ විදිහට erase කරගන්න පුළුවන්. දැන් අපි මෙන්න මේ විදිහට erase කරගමු මේ ටික. හරි. ඔන්න ඔය විදිහට මම ටිකක් select කරගත්තා.
Nice. දැන් මට හිතෙනවා මෙන්න මේ මෙතන ඔයාලට පේන ඇති මෙන්න මේ නිල් පාට එකේ ටිකක් වැඩිපුර සිලෙක්ට් වෙලා තියෙනවා. ඒ කියන්නේ මම මේ නිල් පාට එකම ගන්න නැහැ. ඒ හින්දා එතන පොඩ්ඩක් වැඩිපුර සිලෙක්ට් වෙලා. එහෙනම් මම ඒක foreground color එක black දාලා එතන පොඩ්ඩක් fill කරගන්න මෙන්න විදිහට. ඔයාලා දැක්කද දැන්? එන්න එහෙම fill වෙනවා. Oh my god! Wow! ඊට පස්සේ මම ඒක control 0 click කරලා පොඩි කරගන්නවා. normal size එක. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට. ඊට පස්සේ දැන් ඔයා බලන්න ඇති කොහොම එකේ selection එක කියලා. What? ඒකට ආයෙ Q අකුර press කරන්න. Q අකුර press කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ දැන් ඔයාලට හිතන්න මේක copy එකක් ගන්න ඕනේ. ඒකට ඔයා keyboard එකේ control එකක් press කරගෙන J අකුර press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපි cut කරපු ටික ලස්සනට ඇවිල්ලා දෙනවා. මේ දින මම අර වෙනම රතු පාටෙන් සිලෙක්ට් කරගත්ත ටික. ඒ කියන්නේ රතු පාට ටික ඉරේස් කරලා අපි කට් කරගත්ත ටික මෙන්න මේ විදිහට ඇවිල්ලා තිනවා ලස්සනට. හරි. ඔන්න ellipse marquee tool එක නම් ඉවරයි. ඊළඟට අපි කතා කරමු rectangle marquee tool එක ගැන. rectangle marquee tool එක ගන්න අපි new layer එකක් ගමු. මෙන්න මේ විදිහට. නැත්නම් අර layer එකේම දැම්ම පොඩ්ඩක් කැත වෙනවා. මම Okay. මේක close කරගත්තා. ඊට පස්සේ මම මේකටත් දා ගන්නවා පොඩි design එකක්. මේකට මේ මෙන්න මේ design එක මම මේකට limit දානවා. Hey, bro. What? Oh my god! හරි. දැන් මට ඕනේ මෙන්න මේ Red Bull කියන එක. මේ Red Bull කියන එක කට් කරගන්න මේකේ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන දෙවණියට තියෙන එක මෙන්න මෙතන ක්ලික් කරගන්න. ඒ කියන්නේ මෙතන තියෙන ellipse marquee tool එකයි rectangle marquee tool එකයිනේ. ඊට පස්සේ මම මෙතන right click කරනවා. right click කරාම මෙන්න මේ විදිහට අපිට ඒකේ තියෙන දෙකම පෙන්වන එක rectangle marquee tool එකයි ellipse marquee tool එකයි. අපි ellipse marquee tool එක කතා කරපින්ද මම rectangle marquee tool එක මෙන්න මේ විදිහට select කරනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම left key එක press කරගෙන මෙන්න මේ විදිහට මේක අඳ ගන්න ඕනේ. ඔන්න මට ඉතින් වැරදුනා. මම ඒකට කරන්නේ දැන් අපිට selection එකක් අයින් කරගන්න ඕන මෙන්න මේ විදිහට control අකුරයි control එකයි keyboard එකේ control එකයි D එකයි press කරගන්න. එතකොට මෙන්න මේ විදිහට deselect වෙනවා. Nice. මම ආයෙ ඒක ඇඳ ගන්නවා හරියට. හරි. ඔන්න ඔය විදිහට ඇඳගත්තා. දැන් හරි. ඊට පස්සේ දැන් අපි මේකෙත් Q අකුර press කරාම මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. දැන් අපිට ඕන විදිහට මම මේකේ අකුරු ටික හරියට මකා ගමු අපි. අර විදිහටම තමයි brush tool එක අරගෙන දැන් foreground color එකයි background color එකයි change කරගෙන කර මේක හදාගන්න පුළුවන් මට. මෙන්න මේ විදිහට මට ඒක හරියටම නම් අදින්න බෑ මොකද මේක ගොඩක් පොඩි හින්දා මේකට අපි වෙන වෙනම ටූල් පාවිච්චි කරනවා. ඒ ටූල් ටික මම ඉස්සරහට ගෙනත් වීඩියෝස් වලින් ගේනවා. එහෙනම් බය වෙන්න එපා කිසි දෙයකට. මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට තමයි සිලෙක්ට් වෙන්නේ. දැන් මේකේ වැඩ ටික හිමීන මම ඉරේස් කරගන්නවා. ඔය විදිහට. ඔය විදිහට ඉරේස් කරගන්නවා. හරි. ඊට මම ආයෙ control 0 press කළා. මෙන්න විදිහට normal size එකට ගන්න. ඊට පස්සේ මම Q එක press කළා. ආයි control එකයි J එකයි press කරනවා. control එකයි J එකයි කියන්නේ copy කරන icon එක. ඒ කියන්නේ layer එකක් ඒ layer එකේම copy එකක් ගන්න ඕන නම් control එකයි J එකයි press කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔන්න ඔය විදිහට එනවා. අපි දැන් select කරපුවා. මෙන්න මේ විදිහට තමයි rectangle marquee tool එකයි ellipse marquee tool එකයි වැඩ කරන්නේ. සාමාන්‍යයෙන් මේ දෙක නම් වැඩි භාවිතා වෙන්නේ නැහැ. මොකද මේ දෙක එච්චරම භාවිතේ නැහැ. මොකද මේ අනිත් selection tool වල වැඩ කරන විදිය මේ දෙකට වඩා ගොඩක් පහසු වෙන හින්දා ඒ වුණාට මෙතන තියෙන tools ටික ඔක්කොම ඔයාලට කියලා දෙන්න ඕන හින්දා ඔයාලට හොඳ දැනුමක් ගන්න ඕන හින්දා තමයි මම මේ tool දෙකක් දිනාවේ. ඊළඟට අපි ඊළඟ selection tools ටික ගැන කතා කරමු ඊළඟ වීඩියෝ එකේ. Okay. එහෙනම් set වෙලා ඉන්න. ඒ වගේම WhatsApp group එකටයි Telegram group එකටයි join වෙලා ඉන්න. ඊට පස්සේ WhatsApp FB page එකත් like කරලා තියාගන්න. මගේ TikTok channel එකකුත් තියෙනවා අලුතෙන් හදපු. ඒකේ link එකත් මම පහළ description එකේ දාලා තියෙනවා. ඒවට set වෙලා ඉන්න. ඒවා තමයි ඊළඟ videos වල update දාන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනට set වෙමු. සුබ දවසක්.